සුවඳ බලපු ගමන්ම ඔයාව පොඩි කාලෙට අරන් යන හැමෝම හැරිලා බලන පර්ෆියුම් එකක් ගැන දැනගන්න කැමතිද? අද මම කියන්නේ මේ රෝස පාට කියුට් වලස් පැටියා ගැන. මේ තමයි Moschino Tall 2 Bubble Gum perfume එක. මේ සුවඳ හරියට රෝස පාට හීනයක් වගේ. පාවිච්චි කරපු ගමන්ම හිතට ලොකු සතුටක් සහ සැහැල්ලුවක් දැනෙනවා. මේක නිකම්ම පර්ෆියුම් එකක් නෙමෙයි. මේක ඔයාගේ ඇතුලේ තියෙන යූත්ෆුල් එනර්ජි එක එළියට දාන විදිහක්. මේක ඩේ ටයිම් යාළුවෝ හම්බ වෙන්න යනකොට, ෂොපින් යනකොට හෝ කැෂුවල් අවුටින් එකකට වෙයා කරන් යන්න ගොඩක් හොඳ පර්ෆියුම් එකක්. මේක ෆ්ලෝරල් ෆෘටි ස්වීට් ටයිප් පර්ෆියුම් එකක්. බොටල් එක ඕපන් කරපු ගමන්ම එන්නේ නියම බබල් ගම් ඔරෙන්ජ් ලෙමන් සුවඳක්. පැයකට පස්සේ බබල් ගම් සුවඳ ටිකක් අඩු වෙලා බුල්ගේරියන් රෝස්, පීච් සහ ජින්ජර් වල සුවඳ මතුවෙන්න ගන්නවා. අවසානයේදී මස්ක් සහ සැන්ඩල්වුඩ් නිසා ඉතාමත් ප්‍රසන්න සොෆ්ට් සුවඳක් අපිට විඳින්න පුළුවන්. මෙහි විශේෂත්වය නම් 100%ක් වීගන් සහ එකෝ ෆ්‍රෙන්ඩ්ලි ඉන්ග්‍රීඩියන්ට්ස් භාවිතා කර තිබීමයි. සාමාන්‍යයෙන් පැය 5ක් 6ක් පමණ ලොං ලාස්ටින් එකකුත් හොඳ ප්‍රොජෙක්ෂන් එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයත් ගොඩක් හෙවි නැති හිතට සතුට දෙන ස්වීට් සුවඳකට ආස නම් අනිවාර්යයෙන්ම මේ පර්ෆියුම් එක try කරලා බලන්න. ඒ වගේම තමයි මේ රෝස පාට ටෙඩි බෙයා බොටල් පර්ෆියුම් එක ඔයාලගේ කලෙක්ෂන් එකටත් ඇඩ් කරගන්න. ඔයාලත් මේක කලින් යූස් කරලා තියෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න යන්න අමතක කරන්න එපා.